මේ රටේ සියලු ජාතීන්ට සාධාරණය කළ හැකි ධර්මයක් වේ නම් ඒ බුදුදහම පමණයි. ඒ නිසා මෙතන ඉෂාක් ඉන්නවා මගෙත් එක්ක, දයන් ඉන්නවා මගෙත් එක්ක, අපි කිතුනු බෞද්ධ මුස්ලිම් අපි සියලු දෙනා, දමිල සිංහල අපි උතුරත් එක්ක වැඩ කරනවා. අපි හැමෝම මෙන්න විශ්වාස කරන මොකද්ද මේ රටට පිළිතුරු දෙන්න පුළුවන් බුදුදහම මත පදනම් වෙලා විතරයි. අපි කතා කරන්නේ ඇදහිල්ල ගැන නෙවෙයි. අපි වංචනික විදියට බොරු කියලා කොලේ වහලා ගහන්න නැහැ කිව්වේ ඒකයි. මම අදහන්නේ ක්‍රිස්තියානිය. මම ක්‍රිස්තියානිකාරයෙක්. ඒක කාටවත් ආයේ අමුතුවෙන් හොරෙන් ඇවිල්ලා අල්ලගන්න දෙයක් නැහැ. ඉෂාක් ඉස්ලාම් භක්තිකයෙක්. දයන් බෞද්ධයෙක්. අපි තුන්දෙනා හරි ආදරෙන් මේ ගමන යන්නේ අවුරුදු ගාණක් තිස්සේ. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ගච්ඡාමි.
අවධානය යොමු නොකරපු සුවිශේෂ තැනකට මම කැමති ඔබව අවදි කරන්න. ලෝකපියා සින්දේ, ලොව ජනගේ ව්‍යාකූල සිත්හි. තිලෝගුරු බුදුපියාණන් වහන්සේ, ලෝකපියා සින්දේ සංසිඳුවේ නිව්වේ කවද? ලොව ජනගේ, මේ ලෝකයේ ජීවත් වෙන ජනතාවගේ ව්‍යාකූල සිතේ. මිනිසුන්ගේ සිත, මිනිසුන්ගේ මනස තමයි නිවැරදිව ගොඩනැගිය යුත්තේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයත් එක්ක මේ පොළවේ ජීවත් වෙන මිනිසුන්ගේ ව්‍යාකූල වෙච්චි මනස නිවැරදිව ගොඩනගලා නිවීමකට ගෙනහිල්ලා අන්ධකාරයේ විසිරි සෞම්‍ය කිරණ ලෝනාගේ ඒකා ලෝකේ විය ලෝකේ. මිනිසුන්ගේ ඔළුව අවුල් වුණාම එතන පැතිරෙන්නේ අන්ධකාරය. ඔළුව අවුල් වෙච්ච මිනිස්සු මේ රටේ සැනසීමේ නිදිය ගන්න බැරි කොටසක් ඉන්නවා කියලා ඔබ දන්නවද? සන්තෝෂේ නිදියන්න බැරි සෙට් එකක් අපේ රටේ ඉන්නවා. උන් රෑ එළි වෙනකම් වැඩ. ඇයි උන්ට නිදියන්න බෑ? එක අවස්ථාවක ආයුධ සන්නද්ධ මැරේක් මගේ ගෙදරට එනවා. පිස්තෝලේ මගේ ඔළුවට තියලා මට කියනවා, උඹට මැරෙන්න ඉස්සෙල්ලා කියන්න තියෙන අන්තිම වචන ටික කියපන් කියලා. දැන් ඉතින් මැරෙන්න ඉස්සෙල්ලා කියන්න තියෙන අන්තිම වචන ටික අපි හරියටම කියා ගන්න වෙනවනේ. ඔහු මේ සෙල්ලම් පිස්තෝල අරගෙන එන කෙනෙක් නෙමෙයි. අදටත් ඔහු වැලි කඩහිර ගෙදර ඉන්නවා. මම රෑට ඇවිල්ලා ඔය මැරේව අරන් ඇවිල්ලා පාරේ ඉඳගෙන බයගුල්ලෙක් වගේ වැඩ කරන කෙනෙක් නෙමෙයි. හරි පැහැදිලිව අපි ධර්මයේ තුල පිහිටලා ඉන්නේ. මේ ධර්මයේ විතරයි විශ්වාස කරන්නේ. ඒ නිසා තනියෙන් පාරේ යනවා, රෑට නිින්ද යනවා, වාහනේත් හොඳට නිින්ද යනවා, කිසි ප්‍රශ්නයක් නැහැ. බයෙන් නෙමේ ජීවිතය ගෙවන්නේ, සැකෙන් නෙවෙයි, විචිකිච්ඡාව නැහැ. ධර්මය විසින් කරන පළවෙනි දේ තමයි මනස නිරවුල් කරන එක. එතකොට මනස අවුල් වෙච්ච සෙට් එකකට ධර්මය රකින්න බෑ. හොඳට මතක තියාගන්න. ලෝක පියා සින්දේ, ලොව ජනගේ
ව්‍යාකූල වෙච්චි සිත්. ව්‍යාකූල වෙච්චි සිත්වලින් අන්ධකාරය තමයි පැතිරෙන්නේ. අන්ධකාරය තමයි පැතිරෙන්නේ. ඒ අන්ධකාරයට ආලෝකයක් උනාලු බුදුරජාණන් වහන්සේ. අමා ශාන්තියේ සෙවනැල්ලේ ජනමන නැහැවූ ප්‍රේම ජලේ මර සටනින් අපරාජිත වූ සුර නරපුද ලැබ පූජිත වූ මනුෂ්‍යයන්ගේ විතරක් නෙමේ දෙවිවරුන්ගේ පුද සත්කාර ලැබපු ලෝකපියා මේ රට සැබෑ බුදුරජාණන් වහන්සේව අඳුරගත්තොත් හොඳටම ඇති මේ රට නිවෙන්න වෙන මොකුත් ඕනේ නැහැ. අමා ශාන්තියේ සෙවනැල්ලේ ජනමන නැහැවූ ප්‍රේම ජලේ බුදුන් වහන්සේගෙන් නික්මෙන්නේ මෛත්‍රිය විතරයි. මෛත්‍රිය විතරයි නික්ම වෙන කිසිම දෙයක් නික්මෙන්නේ නැහැ. තමා තුල තිබෙන්නේ මෛත්‍රිය නම් මෛත්‍රිය නික්මෙනවා. තරහව නික්මෙන්නේ තරහව තියෙන එකගෙන්. කුණුහරප එන්නේ ඇතුලේ කුණුහරප තියෙන එකගෙන්. ඔව්ද නැද්ද කියන්නේ. ඇතුලේ තියෙන දේ තමයි එළියට එන්නේ. වෛරය තියෙන කෙනාගෙන් වෛරය එනවා. සැකය තියෙන කෙනාගෙන් සැකය එනවා. ඊර්ෂ්‍යාව තියෙන කෙනාගෙන් ඊර්ෂ්‍යාව එනවා. බුදුහාමුදුරුවන්ගෙන් මොනවද එළියට ආවේ? අමා ශාන්තියේ සෙවනැල්ලේ ජනමන නැහැවූ ප්‍රේම ජලේ මිනිස්සුන්ගේ හිත් මෛත්‍රියෙන් ආදරයෙන් නැහැව්වලෝ මර සටනින් අපරාජිත වූ මේ අපිට ඇති වෙන ප්‍රශ්න නම් දූවිලි වගේ බුදුන්ව නසන්දාවේ ඒ වගේ උන් නෙවෙයි. අජාසත් රජුරුවන්ගේ මගුල් ඇත යුද ඇත රාකලවල එවන්නේ බුදුන්ව විනාශ කරන්න. එතකොට නාලාගිරිව දැකලා බුදුහාමුදුරුව දිව්වද? එහෙම නැත්නම් තමුන්ගේ තිබිච්ච තාත්තගේ රාජ්‍ය බලය යොදවලා නාලාගිරිව විනාශ කරාද? මොනවාද කළේ? මර සටනින් අපරාජිත වූ සුර නරපුද ලැබ පූජිත වූ ලෝක ශිවංකර මාහිමිගේ බුදුදහම විශ්ව සීමා අභිබවා යනවා කියලායි මෙතන කියන්නේ. සුගත තථාගත ලෝක ශිවංකර ලෝක ශිවංකර මාහිමිගේ මේ වචන අපි අහුවට සමහර තේරුම දන්නේ නැහැ. තේරුම දන්නේ නැති නිසා තමයි තාම මිනිස්සු වැරදියට හැසිරෙන්නේ. ධර්මය දන්නේ නැති නිසා. ධර්මය දන්නවා නම් මිනිස්සු එහෙම හැසිරෙන්නේ නැහැ. ලෝක ශිවංකර මාහිමිගේ බුදුන් වහන්සේ ලංකාවට අයිති කෙනෙක් නෙවෙයි. කාටද අයිති? ඕක කිව්වාමනේ ෆයර් වෙන්නේ. බුදුහාමුදුරුවෝ ලෝක ශිවංකර විශ්ව සීමා අභිබවා ගියා. මුං හදනවා මේක ඇතුලේ හිර කරන්න. දැන් මං ඔබෙන් අහන්නේ බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ දර්ශනයෙන් මුළු ලෝකෙම මිනිස්සු නිවි සැනසෙනකොට ඒව හරියන්නේ නැහැ. එහෙනම් අපිට ඒකට ටැක්ස් එකක් ඕනේ, GST ගන්න ඕනේ නේ? එහෙමද? එහෙමද? එහෙම කියන්නද? මොකද්ද කියන්න තියෙන්නේ අපිට? මේක බිස්නස් එකක්ද? මෙතන කියනවා බුදුන් වහන්සේගෙන් නික්මුණු ධර්මය දර්ශනය මුළු ලෝකේ සීමා අභිබවා ගියාලු. ඒකයි කියන්නේ ලෝක ශිවංකර මාහිමිගේ ධර්මේ දස දෙස පැතිරේවා. මෙතන කියන්නේ ආගමට ගන්න කියලා කාවත්. මෙතන කියන්නේ ඉන්න ඔක්කොම බුද්ධ ආගමට ගන්න කියලා. ධර්මේ දස දෙස පැතිරේවා. බුදුදහම මේ ලෝකෙම පැතිරෙන්න ඕනේ ලංකාව විතරක් නෙවෙයි. බුදුදහම කිතුණුවන් අතරේ පැතිරෙන්න ඕනේ. බුදුදහම මුස්ලිම් ජනතාව අතරේ පැතිරෙන්න ඕනේ. Hindu ජනතාව අතරේ පැතිරෙන්න ඕනේ. එහෙම කිව්වහම ඇවිල්ලා අහනවා මගෙන් සමහරු, ඔච්චර අමාරුවක් තියෙනවා නම් අයියෝ මහාන වෙන්නේ නැති කියලා. බුදුහාමුදුරන්ට ඕනේ නැති වෙච්ච ඒවා මෙහෙ ඉන්න උන්ට ඕන උනාට මං කරන්නේ නැහැ. ඒක බුදුහාමුදුරන්ට ඕන දෙයක් නෙමෙයිනේ. අපේ නායක හාමුදුරුවෝ, පණ්ඩිත හාමුදුරුවෝ මම මේ කියන දේවල් මට වඩා හොඳට ධර්මයේ ඇතුලෙන් කියලා දෙන්න දන්න උගත් හාමුදුරුවෝ නමක්.